දැන් ඔය සොෆ්ට්වෙයාර් ඉන්ටර්විව් එකට යනකොට ඔයා මොනවද දන්නේ? IT ගැන දන්නේ? IT ගැන මං මොනවද දන්නේ? IT ගැන මම නෙවෙයි හිච්චත් දන්නවා. හිච්චා? පියතුමනි. හිච්චා පුතේ කියපන් IT කියන්නේ මොකද්ද? IT නැත්තං it කියන්නේ ඒක නැත්තං ඌ. මං කිව්වේ කොහොමද කොල්ලගේ දැනුම ගබඩාවක්. ඔයා කොහොමද අපේ සොෆ්ට්වෙයාර් කම්පැනි එක ගැන දැනගත්තේ? ඇයි සර් එහෙම ඇහුවේ? මේක මේ හොරට කරන් යන පොට් එකක්ද? ඈ? නෑ නෑ ඔයාගේ රෙෆරන්ස් එක දැනගන්න ඇහුවේ. ඔයා ඉන්ඩස්ට්‍රි එකෙන්ද කැම්පස් එකෙන්ද? නෑ එහෙම හොරට කරන් යන පොට් එකක් නම් මම කාටවත් කියන්නේ නෑ. අපි කෙලින්ම ටෙක්නිකල් ඉන්ටර්විව් එකටම යමු. ඔයාට කිසිම එක්ස්පීරියන්ස් එකක් නෑ නේ. ආ ඔව් සර් ඒක ගන්න තමයි ආවේ. මේ දවස්වල ට්‍රෙන්ඩ් එක AI නේ. AI එක වැඩ කරලා තියනවද? අපෝ ඔව් සර්. කරපු ප්‍රොජෙක්ට් එකක් බලන්න පුළුවන්ද? ආ පුළුවන් සර් මගේ ෆෝන් එකේ එකක් තිබ්බා. සැබෑම දක්ෂයෙක්. ෆෝන් එකේ? AI use කරලා ඇප් එකක් හැදුවද? ආ මේ තියෙන්නේ. අර කසුන් කියන දුඹුරු පාට ටයි එක දාගත්ත මෝඩ මට ළමයෙක් දීලා ගියානේ යන්න. කොහෙද ඕක ඉන්නේ? අහවුනොතින් ඕක ආතල්නේ. තලනා මම. මොනවද ඔයි මේ? මගේ යාළුවා හැම එකාගේම නම් වලට මං ඔවා හදලා තියෙනවා. බොස්ගේ නම මොකද්ද? කසුන්. ඈ? කසුන් කියන දුඹුරු පාට ටයි එක දාගත්ත නෑ AI ඕන නෑ. අපි පයිප්ලයින් ගැන සරල ප්‍රශ්නයක් අහමු. සොෆ්ට්වෙයාර් වලදී මොකද්ද පැච් එකක් කියන්නේ? අර පුටාරගේ පාරේ යනකොට ගලක් එහෙම එනකොට පස්සේ හූස් ගාලා සද්දයක් එක්ක හුලම් බහින්නේ. මොකද? ඒ මොන පැච්ද ඔයි? තමුසේ අඩු ගානේ පයිප්ලයින් කියන එකවත් දන්නේ නැද්ද? අපේ තාත්තලා ඉතින් වඩු වැඩ නේ සර් කරන්නේ. මාමලා නම් හැබැයි පයිප් වැඩ කරලා තියෙනවා. ඈ? නෑ නෑ ඒවත් ඕන නෑ. අපි සාමාන්‍ය IT ප්‍රශ්නයක් අහමු. ඔෆිස් එකේ කම්පියුටර් එකකට වෛරස් එකක් ඇතුල් වෙන එක නවත්තන්න පුළුවන් ක්‍රමයක් කියන්න. ආ උණක් හෙම්බිරිස්සාවක් තියෙනවා නම් සර් ඒ මිනිස්සු වැඩට ගෙන්න ගන්න හොඳ නෑ. මොකක්? තවත් කියනවා නම් සර් දවසට දෙපාරක් සබන් යොදා කම්පියුටර් එක හෝදන්න පුළුවන් නම් සර් වැඩිය හොඳයි. කම්පියුටර් එක හෝදන්න ඕන? උඹ යකෝ මෙල මොකටද දන්නේ නෑ. අඩු ගානේ සිස්ටම් එක දන්නවද? ඔව් ඔව් අම්මෝ දන්නවා. Windows එකද වැඩ කරන්නේ? Windows දොරවල් ඔය ඕන ඔළුව ඔහුවක් මට ඔට්ටු සර්. ඉස්සර තාත්තා දොරවල් හදනකොට මමනේ යතු ගාන්නේ. මොකද? ඔරුගොඩවත්තේ සමරසේකර බාසුන් එහෙ කියලා අහන්නකෝ. ඕන කෙනෙක් දන්නවා. උඹට යකෝ සොෆ්ට්වෙයාර් ගැන කිසිම බේසික් නොලෙජ් එකක්වත් නැතුව මේ සොෆ්ට්වෙයාර් ජොබ් එකට ආවේ. කරුණාකරලා යන වෙන්න. අනේ එහෙම කියන්න එපා සර්. ඉස්සර මම OOP එකත් වැඩ කරා. OOP? Double OP ද? තමසේ ඩබල් OP දන්නවද? නැතුව ඉතින් අපි නම් කියන්නේ OOP කියලා. උඹ කොහොමද කියපන් Windows දන්නේ නැතුව ඩබල් OP ඉගෙන ගත්තේ? ඌ නොදැන කොහොමද? මම යතු ගානකොට ඌනේ කැටයම් කැපුවේ. කැටයම් කපනවා? මොකද්ද OOP කියන්නේ? ඔරුගොඩවත්තේ ඔසඳ පතිරණ.